වසර 70කට අධික ඉතිහාසයක් හිමි ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම බිස්කට් සන්නාමයක් වන මැලිබන් බිස්කට් නිෂ්පාදන සමාගම මෙරටින් බිහි වූ දක්ෂතම මෝටර් රථ ධාවන ශූරයෙකු වන යෙවාන් ඩේවිඩ්ගේ ජයග්‍රහණය වෙනුවෙන් ශක්තිය ලබා දීමට ඉදිරිපත් වී තිබෙනවා. ඔහු ඉදිරිපත් වන 2026 ෆියා ෆෝමියුලා 3 ලෝක ශූරතාවලිය සඳහා පෙර සූදානම් වීමේදී ඔහුට දේශීය ශක්තිය ලබා දීම මෙම හවුල්කාරීත්වයේ මූලික අරමුණ බවට පත් වෙලා තියෙනවා. 18 හැවිරිදි වියේ පසුවන යෙවාන් ඩේවිඩ් මේ වන විට ආසියාවේ වේගයෙන්ම නැගී එන ක්‍රීඩකයෙකු බවට පත්ව සිටින්නේ යුරෝපයේ අසීරුතම ධාවන පත ජය ගනිමින්. ෆියා ෆෝමියුලා 3 ලෝක ශූරතාවලියකට සහභාගී වන පළමු ශ්‍රී ලාංකිකයා ලෙස ඔහු ඉතිහාසයට එක්වන අතර මෙම හවුල්කාරීත්වය මගින් ගෝලීය මට්ටමින් ශ්‍රී ලංකාවේ නාමය ප්‍රචලිත කිරීමට මැලිබන් සමාගම පෙරමුණ අරගෙන තියෙනවා. යෙවාන්ගේ ක්‍රීඩා ජීවිතය ශ්‍රී ලංකාවෙන් ආරම්භ වෙලා සිංගප්පූරුව හරහා ගෝලීය මට්ටමට ව්‍යාප්ත වුණ දෙයක්. 2024 වසරේදී ඔහු UAE F4, Spanish F4 සහ යුරෝ කප් 3 තරඟාවලිවල දස්කම් පෑ අතර 2025 වසරේදී යුරෝ ෆෝමියුලා ඕපන් රුකී ශූරතාවය දිනා ගනිමින් දෙවන ස්ථානය දිනා ගැනීමට සමත් වුණා. මැලිබන් සමාගමේ සහයෝගය ඇතිව ෆියා ෆෝමියුලා 3 තරඟ බිම කරා යන යෙවාන්ගේ ගමන හුදෙක් පෞද්ගලික ජයග්‍රහණයක් පමණක් නෙමෙයි, එය ජාතියක් ලෙස අප සතු විශ්වාසය සහ ප්‍රගතිය ලොවට විදහා දක්වන ප්‍රකාශයක්. මැලිබන් සැම විටම යෙවාන් සමග එක් වෙලා 2026 වසරේදී ඔහු තරඟ කරන සෑම ධාවන පතයකම සහ සෑම අවසන් සීමාවකදීම ශ්‍රී ලංකා ධජය ඉහළින් ඔසවා තැබීමට සූදානමින් ඉන්නවා.